මනි ලොන්ඩරින් එහෙමත් නැත්නම් මුදල් විශුද්ධිකරණය කියන්නේ බොහෝ දෙනෙක් කතාබහට ලක් කරන මාතෘකාවක්. මොකද්ද මේ මනි ලොන්ඩරින් කියන්නේ? මනි ලොන්ඩරින් කියන්නේ කිසියම් පුද්ගලයෙක් හෝ කණ්ඩායමක් අයථා ක්‍රමවලින් උපයන මුදල් නීත්‍යානුකූල ප්‍රවාහයට එකතු කිරීමට කටයුතු කිරීම. සරලවම කියනවා නම් කළු සල්ලි සුදු කිරීම. මේ කළු සල්ලි සුදු කරන්න ප්‍රධාන වශයෙන් හේතු දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි කළු සල්ලි කිසියම් පුද්ගලයෙකුට එනකොට එතන ගැටලු සහගත තත්වයක් ඇති වෙනවා. ඒකට හේතුව තමයි මේ කළු සල්ලි අදාළ පුද්ගලයාට ආපු තැනක් හොයාගන්න බැරිවීම සහ එන්න හේතුවක් නැතිවීම නිසා බලධාරීන්ගේ අවධානය මේ පුද්ගලයන් වෙත යොමු වෙන්න පුළුවන්. එහෙම වුණාම ඔවුන් දූෂිතයි කියලා ඔප්පු වෙනවා සහ සමහර අවස්ථාවලදී ඔවුන්ගේ නීති විරෝධී ජාලයම මේ හරහා අහු වෙන්නත් පුළුවන්. දෙවෙනි එක තමයි මේ සල්ලි වියදම් කරනකොට ඇතිවෙන ගැටලු. ඒ කියන්නේ මේ කළු සල්ලි භාවිත කරලා දීපල මිලදීගෙන සුඛෝපභෝගී ජීවිතයක් ගත කරනකොට එක පාරටම යම්කිසි පුද්ගලයෙක් මේ තරම් සුඛෝපභෝගී ජීවිතයක් ගත කරන්නේ කොහොමද කියලා බලධාරීන් විමර්ශනය කරන්න ගන්නවා. එතකොට මේ ධනිය අදාළ පුද්ගලයන්ට කොහෙන්ද හම්බුනේ කියලා නිලධාරීන් අහනකොට දෙන්න උත්තරයක් නැති වුණොත් එතනදිත් මේ මුදල් සම්බන්ධයෙන් ගැටලුකාරී තත්වයක් ඇති වෙනවා. අන්න ඒ නිසා තමයි මේ කළු සල්ලි නීත්‍යානුකූල ප්‍රවාහයකින් Tamanට ලැබුණා කියලා පෙන්වන්න අවශ්‍ය වෙන්නේ. අන්න ඒ කළු සල්ලි සුදු කරන ක්‍රියාවලිය තමයි මුදල් විශුද්ධිකරණය කියලා හඳුන්වන්නේ. මනි ලොන්ඩරින් කරන්න ප්‍රධාන වශයෙන් හේතු තුනක් තියෙනවා. පළවෙනි එක තමයි අදාළ පුද්ගලයාගේ වත්කම් සගවන්න. දෙවෙනි කාරණාව තමයි බදු ගෙවීම් පැහැර හරින්න. තුන ත්‍රස්තවාදයට මුදල් යොදවන්න. කොහොමද මේ මනි ලොන්ඩරින් කරන්නේ? මනි ලොන්ඩරින් කරන ප්‍රධාන අධීර තුනක් තියෙනවා. පළවෙනි අධීර තමයි ප්ලේස්මන්ට්. නීත්‍යානුකූලව කිසියම් ආයතනයක් ආරම්භ කරලා ඒ ආයතනය හරහා මේ මුදල් ස්ථානගත කරනවා. ඒ කියන්නේ මේ ආයතනයේ ගනුදෙනු වලට විශේෂයෙන්ම ඉපයීම් වලට මේ මුදල් ඇතුළත් කරනවා. ඒ වගේම ව්‍යාජ ඉන්වොයිස් භාවිත කරමින් ඒ මුදල් නීත්‍යානුකූල ගනුදෙනු විදිහට සලකන්නට කටයුතු කරනවා. එහෙම නැත්නම් බාරකාර සමාගමක් ආරම්භ කරලා ඒ හරහා මුදල් අදාළ සමාගමට ආයෝජනය කරනවා. අන්න එතකොටත් ඔවුන්ට පුළුවන්කම ලැබෙනවා අදාළ වත්කම් වල අනන්‍යතාවය සංගවන්න. ඒ වගේම ලංකාවේ වැඩිම කතාබහකට ලක්වෙන මුදල් වෙනත් රටක බැංකුවක තැන්පත් කිරීමත් මුදල් විශුද්ධිකරණය කරන තවත් ක්‍රමවේදයක්. දෙවෙනි අදියර තමයි ලේයරින් කියන්නේ. ලේයරින් කියලා කියන්නේ නිශ්චිතවම මේ ගනුදෙනු හොයාගන්න බැරි වෙන තරමටම ගනුදෙනු විශාල ප්‍රමාණයක් සිදු කිරීම. ගනුදෙනු එක මත සටහන් කරමින් මේ ක්‍රියාවලිය සංකීර්ණ කිරීම තමයි ලේයරින් අදියරේදී සිද්ධ වෙන්නේ. අවසාන අදියර තමයි ඉන්ටිග්‍රේෂන්. මේ අධීරයේදී සිද්ධ වෙන්නේ අර විදිහට ලේයරින් කරපු මුදල් නැවත අදාළ පුද්ගලයාටම ලබා ගැනීම. මේක කරන්නේ නීතියට හෝ බදු නිලධාරීන්ට අහු නොවෙන්න. ඒ සඳහා ව්‍යාජ සේවකයන්ට වැටුප් ගෙවීම් විදිහට කිසිදා නොගෙවෙන ණය විදිහට සහ අදාළ ආයතනයෙන් ලැබෙන ලාභාංශ විදිහට තමයි මේ මුදල් ලබා ගැනීම සිද්ධ කරන්නේ. මෙන්න මේ විදිහට තමයි මුදල් විශුද්ධිකරණය සිද්ධ වෙන්නේ. දැන් මේ වැඩේ කරන්න අලුත්ම විදිහක් තිබෙනවා. ටැක්ස් හෙවන්ස්. එහෙමත් නැත්නම් මූල්‍ය නීති රීති ලිහිල් රටවල්. මේ රටවලට බොහොම පහසුවෙන් මුදල් යවලා රටේ බැංකු පද්ධතිය හරහා නැවත ලබා ගන්න පුළුවන්. තමන්ගේ රටේ ව්‍යාපාර ආරම්භ කරනවා වෙනුවට ඒ රටවල ව්‍යාපාර ආරම්භ කරලා මේ මුදල් ඒ රටවල් වලට ආයෝජනය කරලා රටේ බැංකු පද්ධතිය හරහා නැවත තමන් ළඟට ගන්නකොට අර නීතිය විසින් විමර්ශනය කරන මුදල් ලැබීමේ ප්‍රවාහය පැහැදිලිවම පෙන්වීමේ හැකියාවක් අදාළ පුද්ගලයන්ට ලැබෙනවා. ඒ වගේම මේ මුදල් භාවිත කරමින් මිලදී ගන්නා වත්කම් අදාළ ආයතනයේ නමින් මිලදී ගත්තහමත් අයිතිකාරය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ලැම්බෝගිනි වෙන්න පුළුවන්, ප්‍රයිවට් ජෙට් වෙන්න පුළුවන්. මේ ඕනෙම දෙයක් අදාළ ආයතනය හරහා මිලදී ගන්නකොට අයිතිකාරයන්ට නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇත්තම කියනවා නම් ඒ වගේ කම්පැනියක් අදාළ රටේ ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නාමිකව අදාළ සමාගම ලියාපදිංචි කරලා තියෙනවා විතරයි. හැබැයි ව්‍යාපාරය හරහා මේ විදිහට මුදල් ලබා ගැනීමේ හැකියාවක් තිබෙනවා. මේවට කියන්නේ ෂෙල් කම්පැනිස් කියලා. මෙන්න මේ මුදල් විශුද්ධිකරණය සම්බන්ධයෙන් විමර්ශනය කරන්න පිහිටවලා තිබෙන ආයතනය තමයි FATF. එහෙම නැත්නම් The Financial Action Task Force කියන්නේ. මූල්‍ය සුරක්ෂිත භාවය පිළිබඳ වැඩි අවධානයක් යොමු කරන G7 රටවල් විසින් 1989 අවුරුද්දේදී G7 සමුළුවේදී පිහිටුවාගත්තු සංවිධානයක් තමයි FATF කියන්නේ. මේ ආයතනය හරහා මුදල් විශුද්ධිකරණය සම්බන්ධයෙන් විමර්ශනය කිරීම සිද්ධ කරනවා. ඒ වගේම මේ ආයතනය මුදල් විශුද්ධිකරණය සම්බන්ධයෙන් රටවල් විමර්ශනය කරලා ඔවුන්ගේ බ්ලැක් ලිස්ට් එකට වගේම ග්‍රේ ලිස්ට් එකටත් ඇතුළත් කරනවා. මේ වෙනකොට FATF බ්ලැක් ලිස්ට් එකේ ඉන්නේ රටවල් දෙකක් විතරයි. උතුරු කොරියාව සහ ඉරානය. ග්‍රේ ලිස්ට් එක කියන්නේ මුදල් විශුද්ධිකරණය සම්බන්ධයෙන් විමර්ශන සිදුවන රටවල් ලයිස්තුව. මේ ලිස්ට් එකේ තියෙන රටවල් අතුරින් මුළු ලංකාවේම අවධානය යොමු වුණු රටක් තියෙනවා. ඒ තමයි උගන්ඩාව. ඒකට හේතුව තමයි 2021 අවුරුද්දේ පෙබරවාරි මාසයේ දිනයක ශ්‍රී ලංකාවේ කටුනායක ගුවන්තොටුපළේ ඉඳලා උගන්ඩාවේ එන්ටබේ ගුවන්තොටුපළට ටොන් 102ක භාණ්ඩ රැගත් ගුවන් යානා 3ක් ගමන් කිරීම.
ඒ වගේම මේ කාලයේදී උගන්ඩාවේ විදේශ සංචිත අසාමාන්‍ය විදිහට ඉහළ යනවා. 1986 අවුරුද්දේ ඉඳලා 2021 වෙනකල් උගන්ඩාවේ විදේශ සංචිත තිබුණේ ඇමරිකානු ඩොලර් මිලියන 1548ක් විතරයි. හැබැයි 2021 අවුරුද්දේ සැප්තැම්බර් මාසෙ වෙනකොට උගන්ඩාවේ විදේශ සංචිත ප්‍රමාණය ඇමරිකානු ඩොලර් මිලියන 4418ට වැඩි වෙනවා. මේ සම්බන්ධයෙන් ප්‍රශ්නකාරී තත්වයක් උද්ගත වෙන කාල වකවානුව ඇතුලේ ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් සමාගම ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් සඳහන් කරනවා අදාළ ගුවන් යානා 3 අරන් ගියේ ටොන් 102ක් බරති මුද්‍රිත ද්‍රව්‍ය කියලා. ඒ වගේම වුන් සඳහන් කරනවා මේ ගුවන්ගත කිරීම සිද්ධ කළේ ශ්‍රී ලංකාවේ පිහිටා තිබෙන ගෝලීය මුදල් නෝට්ටු මුද්‍රණ සමාගමකින් කියලත්. ලංකාවේ පිහිටලා තිබෙන ගෝලීය මුදල් නෝට්ටු මුද්‍රණ සමාගම තමයි තෝමස් ඩිලාරෝ කියන්නේ. ඇත්තටම මේ සමාගමේ බ්‍රාන්ච් එකක් තමයි මල්වාන ප්‍රදේශයේ මේ විදිහට පිහිටලා තිබෙන්නේ. කොහොම වුණත් ඩිලාරෝ සමාගම ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් සඳහන් කළේ ලෝකයේ පුරාම තිබෙන මහ බැංකු වලින් විශාල ප්‍රමාණයක් Tamanගේ සමාගම හරහා මුදල් නෝට්ටු මුද්‍රණය කරගන්නා බව. කොහොම වුණත් මේ සිදුවීම සම්බන්ධයෙන් FATF එකේ අවධානය යොමු වෙලා තිබෙනවා. ඔවුන් පැහැදිලිවම සඳහන් කරලා තිබෙනවා මේ සිදුවීම සම්බන්ධයෙන් 2022 මැයි මාසය වෙනකොට සම්පූර්ණ වාර්තාවක් ලබා දෙන්න කියලා. ඒ වගේම මෙතනදී පැන නගින ප්‍රධානතම ප්‍රශ්නය තමයි ශ්‍රී ලංකාවටත් වඩා අඩු ආර්ථිකයක් තියෙන උගන්ඩාව වගේ රටකට එකවර ටොන් 102ක් බර සල්ලි මොකටද? මෙතනදී උගන්ඩාවට බැරි වුණොත් මේ මුදල් සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් කරන්න මෙම මුදල් උගන්ඩාවට අරන් ගිය ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් සමාගමටත් මුදල් ලැබීම සිද්ධ කරපු තෝමස් ඩිලාරෝ සමාගමටත් අවසානයේ ශ්‍රී ලංකා රජයටත් මේ සම්බන්ධයෙන් උත්තර බදින්න සිද්ධ වෙයි. ඒ වගේම G7 රටවල් වලින් සම්බාධක පැනවීමටත් සහ මුදල් විශුද්ධීකරණ චෝදනා එල්ලවීමටත් හැකියාවක් තිබෙනවා. ඒ වගේම මෙරට දේශපාලනඥයන් සතු උගන්ඩාවේ පිහිටි ආයතන ගැනත් හෝටල් ගැනත් තිරුපති යන්න උගන්ඩාවෙන් මෙහෙට එවපු ජෙට් යානා ගැනත් පෞද්ගලික ගුවන් යානා ගැනත් සමාජ මාධ්‍යවල වගේම ජනමාධ්‍ය තුලත් බොහෝ දුරට කතාබහට ලක් වුණා. ඒ වගේම රටවල් වලට ලබා දෙන ණය ගැනත් මෙතන සඳහන් කරන්න ඕනේ. සරලවම රටකට ලබා දෙන ණයක් ඒ ණය ලබා ගන්නා රටට වගකීමක් වුණාට ණය ලබා දෙන රටට හෝ සමාගමට ණය කියන්නේ වත්කමක්. ඒකට හේතුව තමයි ලබා දෙන ණයට අමතරව පොලියක් අදාළ සමාගම් වලට හෝ රටවල් වලට ලැබෙනවා. අන්න ඒක නිසා යම් කිසි රටකට ණයක් ගන්නකොට ඒ ක්‍රියාවලියට මැදිහත් වෙන පුද්ගලයන්ට කමිෂන් එකක් දෙන්න අදාළ සමාගම් හෝ රටවල් කටයුතු කරනවා. මොකද ඒක බිස්නස් එකක් නිසා. එතකොට මේ කමිෂන් එක පැහැදිලිවම හම්බ වෙන්නේ රටේ දේශපාලනඥයන්ට. මොකද ඔවුන් තමයි ඍජුවම හෝ වක්‍රව රටකට ණය ගැනීම සඳහා මැදිහත් වෙන්නේ. සාමාන්‍යයෙන් මේ ණය කමිෂන් ප්‍රතිශතය 3% ඉඳන් 10 වෙනකල් තිබෙනවා. හැබැයි මේ මුදල් කළු සල්ලි. අන්න ඒ නිසා මේ මුදල් අනිවාර්යෙන්ම විශුද්ධීකරණයට ලක් කරන්න වෙනවා. උදාහරණයක් විදිහට අපේ රටම ගත්තොත් මේ වෙනකොට ලංකාව ඇතුලේ අවශ්‍ය සහ අනවශ්‍ය සංවර්ධන ව්‍යාපෘති කීයකට ණය අරන් තියනවද කියලා හිතා ගන්නවත් බැහැ. ආසන්න වශයෙන් ඩොලර් බිලියන 50ක ණය ලංකාව අරන් තියෙනවා. මේ ණය ගන්නකොට කොච්චර මුදල් ප්‍රමාණයක කමිෂන් එකක් ලැබුණද සහ ඒ සල්ලි කොහෙටද ගියේ කියන එක ලොකු ප්‍රශ්නයක්. ඒ වගේම මේ ලබාගත්තු ණය සම්පූර්ණයෙන්ම අදාළ ව්‍යාපෘති සඳහා යෙදුවේ නැහැ කියන එක ප්‍රසිද්ධ මාධ්‍යයේ පවා කතාබහට ලක් වෙන කාරණාවක්. ඒ වගේම වැදගත්ම කාරණාව තමයි මේ වෙනකොට ශ්‍රී ලංකාව මනි ලොන්ඩරින් කරන කන්ට්‍රීස් අතරේ 18 වෙනි තැනයි තියෙන්නේ. ලංකාවත් එක්ක ලංකදී හොඳම යාළුවෙක් වුණු උගන්ඩා මිත්‍රයා එක්ක තිබෙන සැබෑ යාළුකම එළි වුණතින් අන්න එදාට ඔය වෙස්මුණු දාගෙන ඉන්න ගොඩක් පුද්ගලයන්ගේ වෙස්මුහුණුත් එළියට එයි. ඔයා තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. මේ වගේ වීඩියෝ එකක් ආව ගමන් බලන්න bell icon එකත් click කරන්න. අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා.